හායි අද අපි ගලබඩ යන්න ලෑස්ති හතරවටේ සෙට් එක මම කිව්වා තාරක ඉන්නවා රොමේෂ් ඉන්නවා ජාමතරව කවින් ඉන්නවා දැන් අපි ඉන්නේ නාවල්පිටිය ස්ටේෂන් එකේ නාවල්පිටිය ස්ටේෂන් එකෙන් දැන් බදුල්ල ට්‍රේන් එක යනවා බදුල්ල ට්‍රේන් එක යනකලා අපි යනවා ගලබඩ ස්ටේෂන් එකේ ඉඳලා තියෙනවා ඊට පස්සේ කිලෝමීටර් 2ක් විතර පයින් යන්න අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා දැන් ඉන්නේ ගලබඩ කට්ටිය මාව දැන් පයින් යන්න තියෙන්නේ මම හිතන්නේ කිලෝමීටර් 2ක් විතර පයින් යන්න තියෙනවා ගලබඩ ඇල්ලට ආවා. අර තියෙන්නේ ගලබඩ ඇල්ල. කට්ටිය ඇවිල්ලි ඉවරලා දැන් ඉතින් අපි ගෙනාවු දේවල් කෑවා. කාලා වතුරට බහින්න අදහසක් තියෙනවා. සීතල නැත්තම් බයිමු. මෙහෙම සීන් එකක් කරලා තියෙනවා. ගොඩක් කට්ටිය ඇවිල්ලි ඉවරලා කුණු තැන් වල දාලා ගිහලා තියෙනවා. සෑහෙන්න කුණු දාලා තියෙනවා. එහෙම කරන්න එපා. මොකද අපි ඇවිල්ලා එන්ජොයි කරලා යනවා වගේම තව කාට හරි ඇවිල්ලි ඉවරලා එන්ජොයි කරලා යන්න ලස්සනට දැන තියෙන්න ඕනේ. අපි දැන් මේ කුණු ටික ඔක්කොම එකතු කරනවා. එකතු කරලා ඒ ටික නිසි තැනකට බැහැර කරලා අපි යනවා. ගලබඩ ටුවර් එක ඉවර කරා. කට්ටියත් එක්ක දැන් ගෙදර යන ගමන් වටේ විදිහට කුණු ටිකක් පිටු පිටු කරලා දාලා ඉවරලා දැන් කට්ටියත් එක්ක ඇද්දි අපිට තව සෙට් එකක් සෙට් වුණා. අපේ ඉතින් දැන් මේක ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් තව ලස්සන තැනකින් සෙට් කරමු. ආපු දේවල් ඔක්කොම හරියටම කරගන්න බැරි වුණා. පුළුවන් විදිහට වැඩේ කරගත්තා. එහෙනම් සෙට් වෙමු ඊළඟ